ආයුබෝවන්, මම සුජානි ඩිල්රුක්ෂි. මගේ ගම දියබදුම. මම ශ්‍රී ලංකා දැල් පන්දු කණ්ඩායමේ හිටපු සාමාජිකාවක්. මට අවුරුදු 10 දී මම දැල් පන්දු ක්‍රීඩාවට යොමු වෙනවා. එතනින් පටන් 1997 දී ශ්‍රී ලංකා කනිෂ්ඨ දැල් පන්දු සංචිතයට ඇතුළත් වෙනවා. එතනින් පස්සේ 2005 දී ආසියානු දැල් පන්දු තරඟාවලියටත් 2007 දී ට්‍රයි නේෂන් දැල් පන්දු තරඟාවලියටත් ශ්‍රී ලංකාව නියෝජනය කරන්න මට අවස්ථාවක් ලැබෙනවා. ඒ අතරතුර කාලෙදී මට ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ රැකියාව කරන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඉතින් මේ හැමදේම මට ලැබෙන්නේ දැල් පන්දු ක්‍රීඩාව නිසා කියන හැඟීම මට තාමත් තියෙනවා. ඉතින් හරිම සතුටුයි අද මං ඉන්න තැන ගැන. දැල් පන්දු ක්‍රීඩාවට මං ස්තුතිවන්ත වෙනවා මට මේ තැනට එන්න පාර කැපුවට. ඉතින් මේක මං අවස්ථාවක් කරගන්නවා නෑෂ් සංවිධානය කරන සංවිධායක කමිටුවට ස්තුති කරන්න. මොකද එක්සත් රාජධානිය වගේ රටක ශ්‍රී ලාංකිකයන්ට එකතු වෙන්න තියෙන තවත් අවස්ථාවක්, හොඳම අවස්ථාවක් නෑෂ් දැල්පන්දු තරඟාවලිය. ඉතින් ඒක නෑෂ් සංවිධානය කරන සංවිධායක කමිටුවටත් එම තරඟාවලියට සහභාගී වෙන ක්‍රීඩිකාවන්ටත් මාගේ මුළු හදවතින්ම සුබ පතනවා. බොහොම ස්තුතියි.